නිසල ගැමි පරිසරයක වැව් ඉස්මැත්තේ පිපෙන පිච්ච මලක් වගේ මල්ෂා මේ ගමටම ආලෝකයක්. ඇගේ සන්සුන් හිනාවත් හිතේ තියෙන සරල බවත් හරියට ඇය අඳින මේ පුංචි මල් වැටුණු ඇඳුම වගේමයි. පාර අයිනේ කෙඳිරි ගාන අසරණ සතෙකුට පවා ඇගේ දෑත් විවෘතයි. කවුරුත් මගහැර යන අහිංසක ජීවිතයක් තමන්ගේ තුරුලට ගන්න මල්ෂා කවදාවත් පසුබට වුණේ නැහැ. ඒ ස්පර්ශයේ තියෙන්නේ සැබෑ මනුෂ්‍යත්වයේ උණුසුමයි. වෙහෙසට පත් වුණු වැඩිහිටියෙකුට හෝ වේවා, හීන දකින පුංචි දරුවෙකුට හෝ වේවා, මල්ෂා කියන්නේ ආදරණීය සෙවණක්. ඇය දරුවන්ට කියා දෙන කතාවල තියෙන්නේ ලෝකය ආදරෙන් ලස්සන කරන හැටි. ලස්සන කියන්නේ හැඩවැඩ වෙලා පාරේ යන එක නෙවෙයි. තව කෙනෙක්ගේ හිතට ලස්සන හීනයක් වෙන්න පුළුවන් එකයි. මල්ෂාගේ හදවතේ පිපුණු ඒ කරුණාවේ මල කවදාවත් මැලවෙන්නේ නැහැ..